අපි අලුත් වීඩියෝ එකක් වලින් හමු වෙනවා. ඉතින් අද මම පුතේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ශිෂ්‍යත්ව විභාගයට අදාළව ගණිත ගැටලු කිහිපයක්. මම ගිය වරත් ගණිත ගැටලු කිහිපයක් සාකච්ඡා කරා. අදත් මම ගණිත ගැටලු කිහිපයක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මම මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ වාහනවල රෝද නැත්තම් කකුල් ගණන්, සතුන්ගේ කකුල් ගණන්, ඔලු ගණන්. අන්න ඒ ආශ්‍රිත ගැටලු හදන්නේ කොහොමද කියලා මම ඉස්සරම ඔයාලට ගාණක් කියලා දෙනවා. හොඳයි. මුලින්ම කියන්න ඕනේ හැමදේනම මේවයි ගණන් බලන්න. මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. right. අපි ගාණක් බලමු. මුලින්ම තියෙනවා පුතා රථගාලක නවතා තිබූ යතුරු පැදි සංඛ්‍යාව සහ වෑන් රථ සංඛ්‍යාව 19යි. හරි මම ලියමු. අපි ලියමු යතුරු කියලා මම ලියනවා. පැදි සහ වෑන් රථ ඔක්කොම 19ක් තියෙනවලු. මෙතන කියන්නේ යතුරු පැදි වෑන් රථයි 19ක් තියෙනවලු. පැහැදිලිද? right. ඊට පස්සේ කියනවා මුළු රෝද නැත්තම් මේ වගේ තියෙන මුළු රෝද ගාන 48යිලු. පැහැදිලිද? අහන්නේ යතුරු පැදි කීයද වෑන් රථ කීයද කියලා. බොහොම කල්පනාවෙන් කරන්න ඕනි ගානක්. යතුරු පැදි සහ වෑන් රථ 19ක් තියෙනවා. රෝද ගාන 48යි. අහන ප්‍රශ්නේ යතුරු පැදි කීයද වෑන් රථ කීයද කියලා. මේක මම පොඩි දෙයක් ඔයාලට කියලා දෙන්නම්. යතුරු පැදියක් ගත්තොත් රෝද 2යි. වෑන් රථයක් ගත්තොත් රෝද 4යි. අපි සාමාන්‍යයෙන් දැන් මේක ඉගෙන ගන්නේ මේකේ රෝද අඩු එකකින් නේ පටන් ගන්න කියන්නේ. මම කියන්නේ මේ වෑන් රථ සංඛ්‍යාවක රෝද 4ක් තියෙනවා. යතුරු පැදියක රෝද 2ක් තියෙනවා. ওই දෙකේ වෙනස 2යි. පැහැදිලිද? ඒ කියන්නේ පුතේ අපි මුලින්ම කරන්නේ මේකේ අඩු රෝද සංඛ්‍යාවක් කියන එක තමයි අල්ලගන්නේ මේ ගාන හදන්න. හරිද? එහෙනම් මුලින්ම කරන්නේ මේ රෝද සංඛ්‍යාව තියෙනවානේ 48. ඔය 48 යතුරු පැදියක රෝද 2යි. ඒ කියන්නේ වෑන් රථ ගාන යතුරු පැදි ගානේ රෝද අඩු කරපුවම වෙනස 2යි. ඕක අපි දෙකෙන් බෙදනවා. එතකොට 48 දෙකෙන් බෙදපුවාම දෙවරක් 2 4යි බිංදුවයි මේ 8 මෙතෙන්ට ගියා 8ට දෙකේ ගොඩවල් 4යි. දෙවරක් 4 8යි 8න් 8 බිංදුවයි. එහෙනම් දැන් අපි කරන්න පුතේ මේ ආපු 24න් අර යතුරු පැදි සහ වෑන් රථ සංඛ්‍යාව තියෙනවනේ 19ක්. අපි 19ක් අඩු කරනවා. 24න් 19ක් අඩු කරපුවාම උත්තරේ එන්නේ 5යි. මේ 5යි කියලා ආවේ වෑන් රථ සංඛ්‍යාව. ඔන්න ඒක හොඳට මතක තියාගන්න. අපි දැන් මේ යතුරු පැදි සංඛ්‍යාවෙන් මේ ගාන බෙදලා එන උත්තරේ එන්නේ වෑන් රථවල. පැහැදිලිද මං කියපු එක? තේරුණාද? right. එතකොට දැන් 24න් 19ක් අඩු කළාට පස්සේ උත්තරේ 5යි. ඒ කියන්නේ වෑන් රථ 5යි. දැන් ඔක්කොම වාහන 19යිනේ තිබ්බේ. 19න් 5ක් වෑන් රථ වුණාම 19න් 5ක් අඩු කළාට පස්සේ 14ක් වෙන්නේ මොනවද? යතුරු පැදි. පැහැදිලිනේ? දැන් පොඩ්ඩක් උත්තරේ හරියද බලමු. වෑන් රථ 5යි. ඒ කියන්නේ රෝද 4 ගානේ 4 වරක් 5 20යි. හරිද? 20යි. එතකොට යතුරු පැදියක රෝද 2යිනේ. දෙවරක් 14 28යි. එතකොට ඔක්කොම 48යි කියලා ඔන්න අපිට ලැබෙනවා. right. ඔන්න ඒ ප්‍රශ්නේ හරියටම ඔයාලා ඉගෙන ගත්තා. පැහැදිලිද? right. අපි මේ ප්‍රශ්نين අමතරව දැන් බලමු පුතේ තවත් ප්‍රශ්නයක් අපි ඉගෙන ගන්න. හොඳයි. දැන් අපි ඔය ඉගෙන ගත්තේ වාහනවල රෝද පිළිබඳව. දැන් අපි තවත් ගානක් ඉගෙන ගමු. පැහැදිලින එක හදන හැටි හොඳට තේරෙන්න ඇති. right. කානුවක් කැපීමට මිනිසුන් 3 දෙනෙකුට දින 60ක් ගත වෙනවා. එනවා නිකන් ලියන්නම්. මිනිසුන් 3 දෙනෙකුට දින 60යි. ඔන්න මම නිකන් ලිව්වා බලා ගන්න. මිනිසුන් 3 දෙනෙකුට දින 60යි. අහන්නේ මෙම කානුව දින 5කදී කපා නිම කිරීමට අවශ්‍ය වන මිනිසුන් ගාන. කානුවක් කැපීමට මිනිසුන් 3 දෙනෙකුට දින 60යි. හරිද? මෙම කානුව දින 5කදී කපා නිම කිරීමට මිනිසුන් කීයක් අවශ්‍යද? හරිම ලේසි මේ ගන්න හදන්න. මුලින්ම කරන්නේ මේ මිනිස් දින ගාන හොයන්න. මෙන්න මෙහෙම පුතේ. මිනිස් දින
සමානයි මොකද පුතා කරන්නේ මේ මිනිසුන් 3 ගුණ කරන්න 60න්. එතකොට පුතේ 3 වරක් 0යි 3 වරක් 6 18යි. 180යි. පැහැදිලිද? දැන් මේක දවස් 5කදී නිම කිරීමට අවශ්‍ය මිනිසුන් ගාන බලන්න. ඔයා කරන්න ඕනි 180 බෙදන්න 5න් බෙදන්න. 5 වරක් 3 15යි. එතකොට 3ක් ඉතිරි 30ට 5 වරක් 6යි. මිනිසුන් 5 දෙනෙකුට එතකොට දින 5කදී නිම කිරීමට මිනිසුන් 36ක් අවශ්‍ය වෙනවා. මිනිසුන් 36. ඒ කියන්නේ මේක දැන් මිනිසුන් 3 දෙනෙකුට දින 60යි. එහෙනම් දවස් 5කින් මේ වැඩ ඉවර කරන්න මිනිස්සු 36ක් ඕන වෙනවා. මුලින්ම කරන්න අපි උතේ මිනිස් දින ගන්න. මේ කිල්ල තියෙන උඩින් තියෙන ගාන ගුණ කරන්න. මිනිසුන් 3 දෙනෙකුට දින 60යි. 3 ගුණ කිරීම 60 180යි. ඒ එන ගාන පළතින ගාන බෙදෙනවා. පැහැදිලිනේ? ඒකත් හරිම ලේසියෙන් ඉගෙන ගත්තා මිනිස් දින ගණන්. හරි. දැන් ඔන්න ඔය වගේ ගැටලු තමයි ඔබට ශිෂ්‍යත්ව විභාගෙට ලැබෙන්නේ. අපි තව ගණිත ගැටලුවක් බලමු. වර්ෂ 1300. ඔන්න මම ලියනවා 1300 අයත් වන සියවස හා දශකය ලියන්න. දශකය කියන්නේ මොකද්ද? අවුරුදු 10ක කාල පරිච්ඡේදයට පුතා අපි කියනවා දශකයක් කියලා. ඒ කියන්නේ 1 ඉඳන් 10 දක්වා පළවෙනි දශකය. 11 ඉඳන් 20 දක්වා දෙවෙනි දශකය. 21 ඉඳන් 30 දක්වා තුන්වන දශකය. අවුරුදු 10න් 10ට යන කාලය. සියවසක් කියලා කියන්නේ අවුරුදු 100ක්. 1 ඉඳන් 100 දක්වා පළවෙනි සියවස. 101 ඉඳන් 200 දක්වා දෙවන සියවස. පැහැදිලිද? තේරුණා. එහෙනම් මේ වර්ෂ 1300 මම කෙටිම ක්‍රමයක් කියලා දෙන්නම්. මේ කෙටිම ක්‍රමේ දැන් ඔයයන් අහනවා කියන්නකො මේකේ පුතේ දශකය. ඔයා කරන්නේ මේක හිමීට මේ විදිහට 10න් බෙදන්න. හරි ලේසි. හැබැයි බින්දු ටිකක් ආවොත්. අගට බින්දු මේ විදිහට ආවොත් අපි කරන විදිහ. පැහැදිලිද? තේරුණා. right. එහෙනම් මේ බින්දුවට මේ බින්දුව කැපුණා. එහෙනම් 130යි 130 වන දශකය. 130 වන දශකය තමයි ඔය තියෙන්නේ. දැන් සියවස ඇහුවොත් 1300 100ෙන් බින්දු දෙකට බින්දු දෙක මේ විදිහට කපලා දානවා. එතකොට 13 වන සියවස 130 වන දශකය 13 වන සියවස. පැහැදිලිනේ? තේරුණාද දැන් හදන හැටි? ඔබට පැහැදිලිද? right. තව මේ වගේ වර්ෂ සහ සියවස් හදන හැටි මම ඉදිරි පාඩම් වලදී මීට වඩා මේ බින්දු දෙකක් අගට ලැබෙන්නේ නැතුව එන ඒ වගේ ඔයාලට කියලා දෙන්නම් කොහොමද හදන්නේ කියලා. දැන් මේක මතක තියාගන්න ඕන. පැහැදිලි ලේසි. හරි. දැන් ඔන්න අපි ඒකත් ඉගෙන ගත්තා. දැන් තියෙනවා මේ වගේ ගාන. එක ළඟ පිහිටි සංඛ්‍යා තුනක එකතුව 96යි. මූල් සංඛ්‍යාව කීයද? එක ළඟ පිහිටි සංඛ්‍යා තුනක එකතු 96යි. ඒ කියන්නේ එක ළඟ පිහිටි කියලා කියන්නේ 1 2 3 4 5 6 ඒ එක ළඟ පිහිටි සංඛ්‍යා. දැන් මෙතන කියනවා එක ළඟ පිහිටි සංඛ්‍යා තුනක එකතුව 96යි. මූල් සංඛ්‍යාව හොයන්න. ඔයාලා කරන්න ඕනේ මොකද්ද? එක ළඟ පිහිටි සංඛ්‍යා තුනක එකතුව 96 කියනවා. ඒතර සංඛ්‍යා තුනක් තියෙනවා. ඒ 96 ඒ කියවෙන සංඛ්‍යා තුන අපි දන්නේ නැහැනේ. එක ළඟ පිහිටි සංඛ්‍යා තුනක්. එහෙනම් ඒ 96 තුනෙන් බෙදන්න. මේ බලන්න 96 තුනෙන් බෙදනවා. ඒකට 3 වරක් 3 9යි 6ට 3 වරක් 2යි 3 වරක් 2 6යි. ඔන්න දැන් මෙහෙම හදපුවාම පුතේ අපිට එන්නේ මේකේ මැද සංඛ්‍යාව. එක ළඟ පිහිටි සංඛ්‍යා තුනක් අරගෙන ඒකේ එකතුව 96 කියනවනේ. අපි මොකද කරන්නේ 96 තුනෙන් බෙදුවා උත්තරය ආවේ 32. මේ එන්නේ මැද සංඛ්‍යාව. එතකොට එක ළඟ පිහිටි සංඛ්‍යා දෙක බලන්න ඔයාලා පෙර හා පසු සංඛ්‍යා දෙක මේකට ලියන්න. 31ට පෙර 32ට පෙර 31 32ට පෙර 33. ඕන්න සංඛ්‍යා දුන්න. දෙපැත්තේ තියෙන සංඛ්‍යා දෙක අපි ලියුවා. බලන්න එකතු හරියද කියලා. 31 32 33 3යි 2යි 6යි එතකොට 3යි 4යි 5යි 6යි. 6ක් එනවා. 3යි 3යි 6යි 9යි 96. පැහැදිලිනේ?
එක ළඟ පිටි සංඛ්‍යා තුනක එකතු 96. ඔයාලා මොකද කරන්නේ? 96 තුනෙන් බෙදන්න. බෙදපුවාන් එන උත්තරේ එන්නේ පුතේ මැද සංඛ්‍යාව. ඔය සංඛ්‍යා තුනේ මැද සංඛ්‍යාව. ඔයාලා මොකද කරන්න ඕනේ? පෙර හා පස් සංඛ්‍යා දෙක ලියලා දාන්න. හරිම ලේසි. හොඳයි. හරි. දැන් අපි ඔන්න කතා කරා ශිෂ්‍යත්ව ගණිත ගැටලු කීපයක්. පැහැදිලිද? තේරුණා. දැන් මම තව පොඩි ගණනක් කියලා දෙන්නම් ඔයාලට. මේක මේ ගණිත කෙටි ගමයක්. දැන් ඔයාලට එනවා 35 35න් ගුණ කරා. දැන් මම මේ කියලා දෙන්නේ බොහොම කල්පනාවෙන් ගණිත ගැටලු විසඳන ආකාරය සහ කරන ආකාරය. දැන් මේක හදනකොට අපි කරන්නේ මොකද්ද? හොඳට බලාගන්න. මේ අගට පහ එන එක ස්ථානයේ පහ එන සංඛ්‍යා ගුණ කරන්නේ කොහොමද කියලා තමයි මම මේ කියලා දෙන්නේ. මේ 5 වරක් 5 25යි කියලා මෙතන ලියනවා. පැහැදිලිද? ලියලා අපි මොකද කරන්නේ? මෙන්න මේ 3ට වඩා එකක් වැඩි සංඛ්‍යාව 4නේ. 3 4ෙන් ගුණ කරනවා. 3 වරක් 4 12යි. ඔය විදිහට තමයි අපි හදන්නේ මොකද්ද? අගට පහ එන සමාන සංඛ්‍යා ගුණ කරලා හදන්නේ ඔය විදිහට. රයිට්. දැන් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ චක්‍ර දෙකක් ඔයාලට ලේසියෙන් එන හැටි. රයිට්. මම කියලා දෙනවා ඔයාලට මේ 3 වරක් සහ 5 වරක් චක්‍රේ ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. 3 වරක් චක්‍රේ මෙහෙම පුතේ කරන්නේ. අපි මෙන්න මේ විදිහට chart එකක් ඇඳ ගන්නවා. හරිද? හරි. ඇඳගෙන මොකද කරන්නේ? මෙන්න මෙතනින් අපි ලියනවා 1 2 3. නැවත මෙතනින් පටන් ගන්නෙ 4 5 6. මෙතනින් 7 8 9. ඉලක්කමක් ලියන්න ඉඳ තියා ගන්නවා. 1 2 3 4 5 6 7 8 9. ලේසියිනේ. දැන් මේ පළවෙනි තීරේ තියෙනවා. ඒකට බිංදු දාගෙන යනවා. බිංදු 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 බිංදු. දෙවෙනි තීරේ තියෙනවනේ. ඒකට 1 1 1 දාගෙන යනවා. තුන්වෙනි තීරේ තියෙනවනේ. ඒකට 2 2 2 දාගෙන යනවා. තුන් වරක් 3යි, තුන් වරක් 2 6යි, තුන් වරක් 3 9යි. තුන් වරක් 4 12යි, තුන් වරක් 5 15යි ආදී වශයෙන් ලේසියිනේ කොහොමද කරේ? කොටු 9ක් ඇඳා මෙතනින් පටන් ගත්තා. 1 2 3 4 5 6 7 8 9 කියලා ලිව්වා. මේ තීරයට තිරස් හතට බිංදු දාගෙන ගියා 1 2. පැහැදිලිද? රයිට්. දැන් ඔයාලට 3 වරක් 10 30යිනේ ඒක අපිට ගැටලුවක්ම නැහැ හොයාගන්න පුළුවන්. දැන් 3 වරක් 11 3 වරක් 12 3 වරක් 13 කොහොමද කරන්නේ? මෙන්න මේ තියෙන තීරය අපි ලියා ගන්නවා මෙතනින්. 3 6 9 බිංදුනේ තිබ්බයකට. අපි මේ බිංදු ටික හිමීට මකනවා. මකලා දැන් අපි දැන් මේ බිංදුව 1 2 නේ. දැන් මෙතන දානවා 3. 3 3 3. හරිම ලේසි. ඔය විදිහට 3 වරක් චක්‍රේ ඔයා මතක තියාගන්න. දැන් අපි බලමු එහෙනම් පුතා 5 වරක් චක්‍රේ කොහොමද කරන්නේ කියලා. right. මම කියලා බලන්න මම 5 වරක් 1 5 වරක් 2 5 වරක් 3 5 වරක් 4 5 වරක් 5 5 වරක් 6 5 වරක් 7 5 වරක් 8. මෙතන 5 වරක් 9 5 වරක් 10 5 වරක් 11 5 වරක් 12. හරිම ලේසි. මම 5 වරක් දැක්කනේ. ඔයාලා හිතුවේ ඕක නම් ලේසි. නමුත් මේක කෙටි ගමේ මම කියලා දෙන්නම්. පුතේ මේ එන 5 වරක් චක්‍රේ ඔයාලා මුලින්ම ඉරට්ටේ සංඛ්‍යා ටික highlight කරගන්න. මේ තියෙන්නේ 2 5 වරක් 4 5 වරක් 6 5 වරක් 8 5 වරක් 10 5 වරක් 12. පැහැදිලිද? හරි. මේ සංඛ්‍යා ඉදිරියට අපි මොකද්ද කරන්නේ? බිංදුව දාගෙන යනවා. මේ බලන්නකො. බිංදුව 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 මෙතෙන්ට බිංදුව මෙතෙන්ට බිංදුව. ඉරට්ටේ සංඛ්‍යා හොයලා ඒ 5 වරක් 2 5 වරක් 4 ඒවනේ ඉරට්ටේ බිංදුව දාගෙන ගියා. දැන් කරන්නේ මේ දැක්වෙන සංඛ්‍යාවේ භාගය ලියනවා. දෙකේ භාගය 1යි 4 භාගය 2යි 6 භාගය 3යි 8 භාගය 4යි 10 භාගය 5යි 12 භාගය 6යි. ලේසිනේ. ඒ තමයි කියන්නේ.
පස්වරක් එක කීයද? ලේසියිනේ. මේ 10 අල්ලපු එක්කෙනාගේ භාගෙ ලියන්න. 10 භාගෙ 5යි. 3 20 භාගෙ ලියන්න. ඒතර 10 නෙන්නේ. එහෙම කරන්න බෑ ඒක. මේ කරන්න අපි 10ට 5ක් මේ දෙන්නගේ එකතු මෙතෙන්ට ගන්න. 15. දැන් තේරුණාද? හරි. එතකොට 5 වරක් 4 20යි. හරිද? දැන් මොකද කරන්නේ? 5 වරක් 5 වන්නේ. දැන් ඔයාලා මොකද කරන්නේ? දැන් මේ ටික හදපු විදිහටම මේකත් හදාගන්න පුළුවන් කියලා හිතාගෙන යනවා. නෑ මම මේ ටික දැන් ආයෙ නැවත මකනවා. හරි ඔන්න ඔය ටික මැකුවා. මේක ලේසියිනේ පුතා. හරිම ලේසියිනේ. 10න් 5ක් අඩු කරගන්න. 5යි. 20නේ 20න් 5ක් අඩු කරගන්න. 15යි. 30නේ 30න් 5ක් අඩු කරගන්න. 25යි. 40නේ 40න් 5ක් අඩු කරගන්න. 35යි. 50නේ 50න් 5ක් අඩු කරගන්න. 45යි. 60නේ 60න් 5ක් අඩු කරගන්න. 55යි. හරිම ලේසි. ඉතින් මේ වගේ ක්‍රම ඉගෙන ගන්න. මගේ channel එක subscribe කරන්න, like කරන්න. තවත් දවසක අලුත් ක්‍රම ටිකක් එක්ක අපි හමු වෙමු. අයබෝවන්.